හෙලෝ යාළුවනේ, ඉතින් ඔන්න ඉතින් අද මං ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඩේටා ඔන් කරලා විතරක් තියලා වුණත් සල්ලි හොයන්න පුළුවන් සුපිරිම ඇප් එකක්. ඉතින් මේ වෙද්දි මගේ බැලන්ස් එක ඔයාලට පේනවා ඩොලර් එකයි සත විසි දෙකක් විතර තියෙනවා. ඉතින් ඔයාලටත් දවස ගානේ මෙහෙම earn කරන්න පුළුවන්. ඉතින් මේකේ මිනිමම් විඩ්‍රෝල් එක ඩොලර් පහයි. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් එකේ පල්ලෙහා ෆස්ට් කමෙන්ට් එකේ ඇති ලින්ක් එකක්, එතනින් ගිහින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් ඔයාලට එතනින් ඩොලර් එකක වගේ බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඇකවුන්ට් එකක් හදාගන්න දෙයි. ඉතින් ඔයාලා ලේසියෙන්ම ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඇකවුන්ට් එක හදාගන්න විදිය දැන් මං පෙන්නන්නම්. ඉතින් ඔයාලා ඒ ලින්ක් එකෙන් ගියාම මෙන්න මෙහෙම වෙයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඊමේල් එකකුයි පාස්වර්ඩ් එකකුයි දෙන්න, නැත්නම් මෙතනින් කෙලින්ම ඔයාලගේ තියෙන Google account එකක් දීලා ලොග් වෙන්න පුළුවන්. ඉතින් එතකොට තමයි ඇකවුන්ට් එකක් හැදෙන්නේ. ඉතින් ඒ විදිහට ඇකවුන්ට් එකක් මම දැන් මේ විදිහට දෙනවා ඇකවුන්ට් එක මගේ තියෙන. ඉතින් ඔයාලගේ ඇකවුන්ට් එක මෙතනින් තෝරලා දෙන්න. ඉතින් මම මේ විදිහට මගේ තියෙන ඇකවුන්ට් එකක් දෙනවා. ඉතින් ඔයාලා ඒ විදිහට ඇකවුන්ට් එකක් හදාගෙන ගියාම ඔයාලට මෙතනින් ප්‍රයිස් වීල් කියලා එකක් එයි. ඉතින් ඔයාලට මෙතන පුළුවන් මේ වීල් එක කරකවලා යම්කිසි මුදල් ප්‍රමාණයක් දිනා ගන්න. ඉතින් ඒක මං කරලා පෙන්නන්නම් දැන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් පල්ලෙහා සර්වර් තියෙනවා. ඉතින් මේ සර්වර් වැඩ කරනවා. ඉතින් ඔයාලා සර්වර් වැඩ කරන වෙලාවට අනිවාර්යයෙන් සර්වර් කරන්න. ඉතින් සර්වර් කරලත් සෑහෙන ගාණක් හෙව්වා ඒක නේ. ඉතින් මේකේ මං කියන්න යන්නේ ප්‍රධාන වශයෙන්ම කරන්න පුළුවන් එක. ඉතින් ඔයාලා රෙෆරල් කෝඩ් එක දීලා ඩොලර් එකක් ගන්න පුළුවන්. ඉතින් මං රෙෆරල් කෝඩ් එක පල්ලෙහායින් ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම ඔයාලා ලින්ක් එකෙන් ගියොත් ඔටෝ ෆිල් වෙලා මෙතනට ඩොලර් එක වැටෙයි. ඉතින් මං පෙන්නන්නම් මේකේ දැන් මේ වීල් එක කරකවලා යම් මුදල් ප්‍රමාණයක් දිනන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේන ඉතින් ඩොලර් පහ තියෙනවා, ඩොලර් එක තියෙනවා, තව පොයින්ට්ස් තියෙනවා. ඉතින් මං මේ විදියට ස්පින් ෆෝ ෆ්‍රී කියන එක ඔබනවා. ඉතින් ලක් එකට අනුව තමයි වැටෙන්නේ. ඉතින් මේ විදියට ආවා you have 5 extra tickets for the ongoing lucky draw. ඉතින් මේ විදියට තමයි ආවේ. ඉතින් ඔයාලට කියන්න බෑ ඩොලර් එකක් වුණත් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ සර්විස් කියන්නේ මේ එකේ කන්ටිනියු කරන් තියෙනවා verify email claim reward කියලා ඔබන්න. ඉතින් ඒ විදියට කන්ටිනියු දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් මෙතන තියෙන ස්ටාර්ට් ෂෙයාරින් ඉන්ටර්නෙට් කියලා. ඉතින් මේකෙන් තමයි ඔයාලට මේකේ ප්‍රධාන වශයෙන් හොයන්න තියෙන්නේ. ඉතින් මං තම්නේල් එකේ දාලා තිබ්බ වගේ ඉන්ටර්නෙට් ෂෙයා කරලා ඉතින් මේකේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඩේටා කැපෙන්නේ නෑ. ඔයාලගේ ෆෝන් එකේ යූස් කරන ඩේටා තමා ඒකේ ඔටෝමැටිකලි ෂෙයාරින් වෙනවා කියලා පෙන්නන්නේ. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඩේටා කැපෙන්නේ නෑ. ඒ කියන්නේ නෝමල් ඩේටා කැපෙන්නේ නෑ. ඉතින් මේ විදියට ක්ලේම් රිවර්ට් කියන එක ඔබලා ඊට පස්සේ මේක ඉන්ටර්නෙට් ෂෙයා වෙන්න පටන් ගන්නද කියලා අහනවා. ඉතින් කන්ටිනියු දෙන්න. ඊට පස්සේ earn tab එකට යන්න. ඉතින් මම මෙතනදී රෙෆරල් කෝඩ් එකක් දුන්න නිසා කන්ග්‍රැචුලේෂන් ඩොලර් එකක් හම්බ වෙනවා කියලා එනවා. ඩොලර් එකක් තුනත් අතර ගාණක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මම මේ විදියට රිෆ්‍රෙෂ් කරගන්නම්. ඉතින් ඔයාලට පේන ඇති බැලන්ස් එක පොඩි වෙනසක් වෙනවා. ඩොලර් එකක් වගේ වෙයි දැන්. ඉතින් ඔයාලට පේන ඇති රිෆ්‍රෙෂ් කරා දැන් ඩොලර් එකක් වගේ වුණා. ඩොලර් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ විදියට තමයි වැඩේ වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් රෙෆරල් කෝඩ් එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඊට පස්සේ මේ රෙෆරල් ප්‍රෝග්‍රෑම් එකෙන් ඔයාලට ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති රෙෆරල් එකෙන් නුත් මේකේ වැඩ කරනවා. ඉතින් රෙෆරල් එක්කෙනෙක්ට ඩොලර් එකක් කියලා තමා මේකේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ ඔයාලට පුළුවන් ඔයාලගේ රෙෆරල් කෝඩ් එක යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් ඒ විදිහට තමා වැඩේ වෙන්නේ. ඉතින් ඔයාලා ප්‍රධාන වශයෙන්ම මෙතන මේ ඉන්ටර්නෙට් ෂෙයාරින් කියන එක දීලා තියෙන්නේ. ඉතින් ඒකෙන් තමා ප්‍රධාන වශයෙන් earning එකක් එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඩේටා එක ෂෙයා කරලා තියාගන්න මේකේ. ඉතින් ඒ විදිහට තමයි වැඩේ වෙන්නේ. ඉතින් මේකේ විඩ්‍රෝල් එකක් ගන්නෙ ඔයාලා ඩොලර් පහක් වෙන්න ඕන. ඉතින් මගේ මේ වෙද්දි ඩොලර් එකක් තියෙනවා. ඉතින් ඔයාලා ලේසියෙන් පුළුවන් යාළුවෝ 5 දෙනෙක්ට ඉන්වයිට් කළොත් ඩොලර් පහක් ගන්න. ඉතින් මම මේ විදිහට ඒකට යනවා. එතන බැලන්ස් එක උඩ ක්ලික් කරගෙන ඉතින් මේ රික්වෙස්ට් පේ අවුට් කියලා යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් ලේසියෙන්ම ඔයාලගේ විඩ්‍රෝ එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ලෝඩ් වෙනවා. ඔටෝම වැල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බික්සන් එකට ගන්න පුළුවන්, වීසා ඔප්ෂන් එකට ගන්න පුළුවන් ලංකාවට වැඩ කරන. ඉතින් බික්සන් ගන්නවා නම් මිනිමම් ඩොලර් 5යි, වීසා ගන්නවා නම් මිනිමම් ඩොලර් 5යි කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට විඩ්‍රෝ එකක් ගන්න පුළුවන් ඩොලර් 5ක් වුණාම. ඉතින් ඒ විදිහට තමයි සයිට් ඇප් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේකෙන් ඩොලර් 5ක් හොයන්න ඔයාලගේ ඉන්ටර්නෙට් එක කනෙක්ට් කරලා තියන්න. ඉතින් ඒ විදිහටයි සහ ඔයාලට පුළුවන් මේකේ ඔෆර්ස් සේවර්ස් තියෙනවා. ඉතින් ඒවත් කරලා කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන සේව් එකක් තියෙනවා. දැන් මට ඇවිල්ලා ප්‍රශ්න පහක් අහනවා ඩොලර් 0.20ක් හොයන්න පුළුවන්. ඉතින් ඒ වගේ ටාස්ක් පහක් වලට ඔයාලට ඩොලර් 1ක් හොයාගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේකේ වෙන්නේ සිස්ටම් එක. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන් මේක වැඩ කරන් යන්න. රෙෆරල් කෝඩ් එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න ඔයාගේ රෙෆරල් කෝඩ් එක. ඉතින් එතනිනුත් ඔයාලට සෑහෙන්න ගාණක් හොයාගත්ත හැකි. ඉතින් අද වීඩියෝ එක මොකද හිතන්නේ ඔයාලා? අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් අවුලක් තිබ්බොත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් මේ පළවෙනි ඊමනි වීඩියෝ එකේ හින්දා. ඉතින් එච්චරයි. ඉතින් අදට ගිහින් thank you video එක බැලුවට..